day trade කරන්න swing trade කරන්න interested නම් අපේ Patreon group එකට join වෙන්න අමතක කරන්න එපා. මේ තියෙන page එක වගේම link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න පුළුවන්. payment සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් credit card වගේම debit card වලින් උත්සාහ කරන්න පුළුවන්. නැත්නම් PayPal account එකක් තියෙනවා නම් PayPal එකකිනුත් පුළුවන් payments කරන්න. Binance එකෙන් හරි නැත්නම් USDT payment එකක් වගේ Patreon accept කරන්නේ නැති බව මතක තියාගන්න. ඒ වගේම වෙනත් කිසිම තැනක මම මුදල් charge කරන්නේ නැහැ. මේක education source එකක් විදිහට Patreon use කරන්න. මේ හරහා මේ risk එක manage කරපු environment එකක stock market එකේ crypto market එකේ buy sell කරන විදිය සම්බන්ධ අවබෝධයක් ගන්න මේක use කරන්න. විශේෂයෙන්ම අලුත් අය සල්ලි දාලා trade කරන්න යන්න එපා. experience නැතුව ඉස්සෙල්ලා skill එක develop කරගන්න ඉගෙන ගන්න. සල්ලි හොයන්න කලබල වෙන්න එපා. මේ හරහා සල්ලි හොයන්න කලබල වුණොත් වෙන්නේ තියෙන ටිකක් නැති වෙන එක. ඒ නිසා මේකේ skill එක step by step develop කරගන්න. ඒකට ඔයාලට Tradingview වගේ මේ වගේ platform එකක free practice කරන්න පුළුවන්. ඒකට අවශ්‍ය දැනුම ගන්න මෙතනට එන්න. අරගෙන සල්ලි වැය නොකර එතකොට ඔයාලට වැය වෙන්නේ මේ subscription fee එක විතරයි. නැතුව ඔයා real සල්ලි දාලා buy sell කරන්න ගිහලා අනන්ත ප්‍රමාණ මේ වගේ exchanges වල සල්ලි නැති කර ගන්නවා. එහෙම කරන්නේ නැතුව ඉස්සෙල්ලා තියෙන සල්ලි ටික පරිස්සම් කරගෙන skill එක grow කරගන්න. සල්ලි හදිසියක් තියෙනවා නම් job එකක් කරන්න. සල්ලි හදිසියට day trade කරන්න, swing trade කරන්න ඉන්න එපා. crypto වලවත් stocks වලවත්. එතකොට වෙන්නේ තියෙන ටිකක් නැති වෙන එක. මම experience එකෙන් කියන්නේ. ඒ නිසා මේ space එකේ ප්‍රවේශමෙන් කරන්න තියෙන හොඳම ක්‍රමය තමයි ඉස්සෙල්ලා තමන් දැනුම දියුණු කරගන්න එක. වෙන අයට සල්ලි දෙන්න යන්න එපා. මගේ නම කිව්වත් දෙන්න එපා. මගේ නමෙන් Telegram එකේම ගොඩක් අය scams තියෙනවා. ඒ කිසි දෙයකට අහු වෙන්න එපා. ඔයාලා ඔයාගේ සල්ලි ඔයා අතේ තියාගන්න. ඔයා දැනුම පුළුවන් තරම් අනිත් අයගෙන් අරගෙන දියුණු කරගන්න. දැනුම independently මේ වැඩේ කරන්න පුළුවන් වෙනකන්. ඒකට තමයි Patreon වගේ ඒවා තියෙන්නේ. ඉතින් මේවට ඇවිල්ලා knowledge එක gain කරගන්න. knowledge එක gain කරගත්තාට පස්සේ ඔයාගේම ක්‍රමය ඔයාටම අහු වෙනවා. ඊට පස්සේ ස්වාධීනව තව කෙනෙක් මත depend වෙන්නේ නැතුව තනියම කරන් යන්න පුළුවන්. ඉතින් ඒකට අවශ්‍ය පරිසරය තමයි මේ Patreon වගේ event සකස් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේවට සම්බන්ධ වෙන්න නැතුව තනියෙන් ගහන්න ගිහිල්ලා gambling කරන්න යන්න එපා. මේක addictive, highly addictive. අලුත් අය මතක තියාගන්න. මේක දවසක් කරොත් ආයෙ කරන්න හිතෙනවා. ඒ නිසා ඒ වගේ තැනකට යන්න එපා. ප්‍රවේශමෙන් දැනුම දියුණු කරගන්න විතරක් මේක ඉනිෂියලි කරගන්න. ඊට පස්සේ ඔයාලට කාලෙක යනවා එතනින් තනියම කරන්න පුළුවන් දවසක්. අද දවසේ ගොඩක් දුරට Twitter එකේ swing trade එකක් post කරන්න chance එකක් තියෙනවා. ඉතින් swing trade මට market එකේ create කරන්න බෑ. swing trade එකක opportunity එකක් market එකේ දැක්කොත් අද දවසේ ගොඩක් දුරට chance එකක් තියෙනවා මම Twitter එකේ swing trade එකක් post කරන්න. ඒ නිසා සම්බන්ධ වෙලා නැත්නම් Twitter එකට සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. මම වෙනකොට 3770ක් ඉන්නවා. ඔයත් එනින් ගමන් follow කරගෙන යන්න. ඔයාලට swing trading opportunity එක ලැබෙවි. එතකොට පසුගියදා වෙච්ච collapse එකෙන් Bitcoin යම් ප්‍රමාණයක recovery එකක් කරන් තියෙන බව පේනවා. මේ පේන weekly chart එක ඔයාලට මේක ඇත්තටම මේ chart එක බැලුවමට දැන් මේ space එකේ මේ community එකේ මම දන්නවා අපිත් එක්ක ඉන්න අය ගොඩක් technical side එක සම්බන්ධයෙන් අවබෝධයක් තියෙන අය ඉන්නේ. මේ chart එක දිහා හොඳට බලන්න. ඔයා weekly chart එක දිහා මේ chart එක දිහා බලලා දැන් මේ තියෙන setup එක ඔයාට bullish ද bearish ද? මේක bullish නම් bullish කියලා දාන්න, bearish නම් bearish කියලා දාන්න. මේක එතකොට අපිට වගේම අලුතෙන් මේ space එකට ඇවිල්ලා යමක් ඉගෙන ගන්න උත්සාහ කරන අයට මේක සම්බන්ධ පොඩි research එකක් වේවි. එතකොට overall අපේ community එක ඉන්නේ mostly කොයි තැනද කියන එක සම්බන්ධයෙන් අවබෝධයක් එයි. මම කියන්නම් මගේ opinion එක. මේ chart එක දැක්කම මට නම් තවමත් Bitcoin bullish. හෙට bullish නෙවෙයි, හෙට වැටෙන්න පුළුවන්. මේ ගොඩාක් දෙන වචන වරදවා තේරුම් ගන්න එපා. මේක long term picture එක bullish බව මට අදටත් පේනවා. උදාහරණයක් කිව්වොත් මේ වෙනකොට price එක මේ අවුරුද්දේ මුල ඉඳලා මේ වෙනකොට බැලුවොත් price එක 100%ක් appreciate වෙලා තමයි දැන් 130ක් විතර drop වෙලා තියෙන්නේ. ඉතින් එහෙම බැලුවත් price එක තවමත් clear up trend එකක ඉන්න බව පේනවා. ඉතින් අපි බලමු මේ bullish structure එක ඉදිරියේදී break වේවිද නැද්ද කියන එක. දැනට හැබැයි මට නම් bullish. ඔයාගේ අදහස අමතක නොකර ලියාගෙන යන්න.
එතකොට බලමු ඕවරෝල් කොහෙද අපේ ටීම් එක ඉන්නේ කියලා. ඉතින් අපි යමු මෙතනට මේක ගැන අපි කතා කරා. Coinbase සම්බන්ධ තොරතුරක් තියෙනවා. Coinbase international volumes pick up topping 280 million in one day. Coinbase US regulatory pressure එකත් එක්ක ඇමරිකාවෙන් එළියට ආවා. ඊට පස්සේ derivatives market එකේ business පටන් ගත්ත රටින් පිට offshore දැන් මේ වෙනකොට මිලියන 280ක business කළ බව දිනක් ඇතුළත සඳහන් වෙනවා. ඒ වගේම පසුගිය සති 7 5.5 billion worth of institutional transactions කළ බවත් සඳහන් වෙනවා. ඉතින් එන්න මෙන්න මේ කතාවට Bitcoin කොච්චර lower liquidity එකක්ද මේ වෙනකොට market එකේ තියෙන්නේ කිව්වොත් Bitcoin price එක 101කින් වටන්න අවශ්‍ය වෙන්නේ Bitcoin 463ක් sell කිරීම පමණක් බව සඳහන් වෙනවා. liquidity market එකේ drop වුණාම තමයි මෙවැනි තත්ත්වයක් වෙන්නේ. ඔයාලට මතක නම් මාර්තු මාසේ සිලිකන් වැලි බැංකුව කඩන් වැටිච්ච කාලේ ඒ කාලෙටත් වඩා තත්ත්වය මේ කාලේ දරුණු බව තමයි සඳහන් වෙන්නේ. ඒ කාලේ Bitcoin price එක 100කින් වටන්න Bitcoin 750ක් විතර sell කළ යුතුව තිබ්බා. නමුත් දැන් ඒක 463කින් කරන්න පුළුවන් බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් එමු මෙන්න මේ කතාවට solo miners කියන්නේ Bitcoin mining pool වලට සම්බන්ධ නොවි පුංචි miner එකක් දාගෙන mine කරන අය මේ වගේට සම්පූර්ණ block එකක් mine කිරීමේ අවස්ථාව ඉතාම කලාතුරකින් හම්බ වෙන්නේ. ඒක මේ වෙනකොට මේ දැන් තියෙන වර්තමාන Bitcoin difficulty එකත් එක්ක බලපුවම සාමාන්‍යයෙන් solo miner කරනකොට තනි block එකක් mine කිරීමේ අවස්ථාව අවුරුදු 7කට විතර සැරයක් ලැබෙන බවයි සඳහන් වෙන්නේ. එවැනි සිද්ධියක් ඊයේ දවසේ වාර්තා වුණා. මේ විස්තරයට අදාළ මයිනර් තනි Bitcoin block එකක් mine කරලා Bitcoin 6 ඔයා දන්නවා block එකක් mine කරපුවම Bitcoin 6.25ක reward එකක් ලැබෙනවා. ඒ reward එක ලබාගෙන තියෙන බව සඳහන් වෙනවා. ඉතින් මේක අප්‍රේල් මාසෙදී මේක 6.25 තවත් අඩකින් අඩු වෙනවා. එතකොට 3.125 බවට පත් වෙනවා reward එක halving එකෙන් පස්සේ. ඉතින් මේ වෙනකොට block එකකට 6.25 එක්කෙනෙක් ඒක full completely reward එකම දිනාගත්ත බව dollar value එකකින් 1,60,000 US dollars ඒකට reward එක විදිහට ලැබුණ බව වාර්තා වෙනවා. ඊටම දුර්ලභ සිදුවීමක්. Binance CEO ඔන්න සඳහන් කළා තිනවා ඔන්න ආයෙමත් Bitcoin එක යන්තම් එක කැන්ඩල් එකක් වටනවා විතරයි. traditional media ඔන්න පටන් ගත්තා ආයි Bitcoin මරන්න කියලා. Bitcoin is a bubble කියන කතාව අදේ හෙටයි කියලා මම බලාපොරොත්තු වෙ හිටියේ. ඔන්න ඒක අහන්න දකින්න ලැබුණා කියලා CC කියනවා. මේ Bitcoin price එක flash crash එකකට යන හැම වෙලේම traditional media වල job එක තමයි Bitcoin එක්කෝ dead කියනවා නැත්නම් Bitcoin is a bubble කියනවා. මේවරත් ඒක තමයි සිද්ධ වුනේ. මේ සියල්ල fear uncertainty doubt තාම සැලසුම් සහගතව ස්ප්‍රෙඩ් කිරීමක් බව ඒකට රැවටෙන්න නැතුව ඉන්න මේ කියලා තමයි CC ගේ පණිවිඩය. මේක සාමාන්‍යයෙන් Bitcoin වලට against traditional media කරන වැඩක් බව තමයි සඳහන් කරන්නේ. ඉතින් එමු මෙන්න මේ කතාවට Bitcoin සම්බන්ධ සැක තියෙන අයට මෙන්න මේක මම කලින් පෙන්නපු මේකක් Bitcoin held by long term holders මේ වෙනකොට available නැත්නම් circulating supply again 75% ම hold කරන් ඉන්නේ long term suppliers ලා මේ buyers ලා investors ලා hodlers ලා විසින් බව තමයි මේ chart එකෙන් පෙන්නන්නේ. ඉතින් benchmark එකක් මේක යම් තැනකින් පහළට Bitcoin වැටෙන්නේ නැහැ කියලා පෙන්නන්න හොඳම සාක්ෂිය තමයි මේ. තව පුංචි කාරණයක් අමතරව Bitcoin වලට කියනවා නම් මම කලින් කිව්වා Bitcoin circulating supply එකෙන් 75% hold කරන් ඉන්නේ hodlers ලා කියලා. ඒතර ඒගොල්ලෝ අපි Bitcoin market cap එක ගත්තොත් මේ වෙනකොට Bitcoin market cap එක බිලියන 500ක් වගේ 509. ඒතකොට 509ක් කියලා ගත්තොත් අපි approximately 500ක් කියලා ගත්තොත් 500 බිලියන 500න් මේ වෙනකොට 75ක් හෝල් කරන් ඉන්නේ නැත්නම් බිලියන 375ක් hodlersලා විසින් හෝල් කරන් ඉන්නවා. එතකොට hodlersලා අතේ 375යි මේ 375යි. ඒතොර ඉතුරු මාකට් එකේ තියෙන Bitcoin බිලියන 125ක් පමණ වටන Bitcoin right. ඒතොර මේ බිලියන 125ක් විතර වටන Bitcoin වලට ඉදිරියේදී institutions සල්ලි එහෙම આવොත් එහෙම example එකක් විදිහට Fidelity BlackRock වගේ institutions බලුවොත් ඒවා crypto වලට આવොත් අපි කියමු Fidelity BlackRock වල විතරක් asset under management තියෙනවා 15 trillion කියන්නේ මේ number එක. ඒතොර 15 trillion වලින් අපි කියමු 1% ලොකු ගානක් නේ 1% allocate වෙනවා කියලා Bitcoin වලට. කියන්නේ වැඩි කිරීම 1%
right? එතකොට 150 billion එනවා මාකට් එකට තව සල්ලි ඉන්ස්ටිටියුෂන්ස් දෙකකින් මේ 150 billion එනවා මාකට් එකට. එතකොට මම කලින් කිව්වා මේ වෙනකොට සර්කියුලේෂන් එකේ තියෙන Bitcoin වල value එක 125 billion. එතකොට ඒකට 150 billion සල්ලි පම්ප් වෙනවා කියන්නේ ඇවිල්ලා ඔය circulating supply එකේ ඉතිරි මාකට් එකේ exchanges වල තියෙන Bitcoin ටික ගන්න තමයි මේ සල්ලි එන්නේ. එතකොට ඔයාට හිතා ගන්න පුළුවන් ඒ තියෙනටත් වඩා වැඩි මුදල් ප්‍රමාණයක් මේ ඉන්ස්ටිටියුෂන් දෙකකින් આવොත් එහෙම එනකොට මාකට් එකට මේ තියෙන සීමිත Bitcoin වලට කොච්චර ඩිමාන්ඩ් එක ඉහළ යාවිද්ද කියලා. ඉතින් එතකොට පැහැදිලිවම ඉදිරියේ Bitcoin වලට හොඳ බව පේන්න තියෙනවා. තව සති දෙකකුත් නැහැ. ඉදිරි සති දෙක කියලා මෙතන සඳහන් වෙනවා. තමයි විශේෂ දවසක් SEC එක BlackRock spot Bitcoin ETF එක සම්බන්ධ response එකක් officially due to deadline එක තමයි 2023 සැප්තැම්බර් 2. එතකොට සැප්තැම්බර් 2 විශේෂ දවසක්. එදාට බලමු SEC එකේ response එක SEC එක BlackRock එකටත් බෑ කියයිද spot ETF එකක් දාන්න කියලා. ගොඩක් වෙලාවට මේක delay කරන්න ඉඩ තියෙනවා. second deadline එක දක්වා කියන්නේ ඔක්තෝබර් 10ට දක්වා කලින් ආක් එකට කරා වගේම මේකටත් කරાવી කියන එක තමයි මගේ නම් අදහස. මේ Patreon එකේ මේ මොහොතේ එන්ටර් වෙච්ච ට්‍රේඩ් එකක් මේ ආකාශ token එක ආකාශ network එකේ buy entry එකක් තාම එන්ටර් වුණා විතරයි. ඉතින් මේකේ ප්‍රතිඵලය අපි දන්නේ නැහැ මොනවා වේද කියලා. අපි බලන්න ඕන රෝල්ස් ටික බලලා ට්‍රේඩ් එක එන්ටර් වුණා. ඉතින් ප්‍රතිඵලය අත්කර දෙන එක හොඳ පැත්තට හෝ නරක පැත්තට මාකට් එකට බාරයි. ඉතින් ඉන්ට්‍රෙස්ටඩ් නම් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් Patreon එකට day trade කරන්න අපිත් එක්ක නැත්නම් swing trade කරන්න link එක තියෙනවා YouTube video description box එකේ. එවනත් දවසේ සුපුරුදු දේවල් videos දෙකක් තියෙනවා. අමතක කරන්න එපා Twitter එකට සම්බන්ධ වෙන්න swing trade option එකක් opportunity එකක් තිබ්බොත් මම මේක අද share කරනවා. ඉතින් Twitter එකටත් සම්බන්ධ වෙන්න. එමනම් මම වීඩියෝ එක හමාර කරනවා. Bitcoin මේ වෙලාවේ recover වෙන්න උත්සාහ කරමින් ඉන්න බව පේනවා. 26169 මේ මොහොත වෙනකොට price එක. ඉතින් එමනම් ආයමත් අලුත් videos වලින් සුපුරුදු විදිහට හෙට දවසේ මුණ ගැමු. මම වීඩියෝ එක හමාර කරනවා. overall crypto වල තත්ත්වය මේකයි hourly. නමුත් අද දවස mostly green බව පේන්න තියෙනවා. එමනම් හමු වෙමු ආයමත් අලුත් වීඩියෝ එකකින්. සුබ දවසක්.